ඒ දරන්ම ලේසි එක පාටම නැගිටල ගියාම නාරද මාත්‍ය හරියට දුක් වුණා. හුඟා කියලා කල්පනා කර කර හිටිය. කීයට දෙයමෙන් ගිය නාම සුන්දර රන්මලි ගැන ඉතාම දක්ෂ ගෑනි. මං අවුරුදු ගානක් යගේ පස්සෙන් ගේ මේ නාට්‍ය මේ විදිහට ලියව ගන්න ඕන නිසායි. තොම්සල දැන් කොච්චර කාලයක් තිස්සේ ඩ්‍රාමාවක ලියනවා. දැන් නම් ඉතින් ඉවරයි. මට මේ හැම දෙයකටම වඩා වටින රන්මලි හොයාගැනීම. රන්මලි රස්සාවකුත් කරනවානේ. ඒ ළමයාට ඒ හැටි නිවාඩුකුත් නෑ මම හිතේ. එයාගේ ඇතුළ ලයින් උන ගෑණියෙක් නෙවෙයි. රන්මලි බාතියයි පොර කුකුල්ලු වගේ. මේ තරම් දක්ෂකමක් හංගගෙන මේ මනුසුදෝ වගක් නැතුව හිටිය හැටි. මන් රන්මලේගේ දක්ෂකම සමාන කරන්නේ නිවාරගේ දක්ෂකමට. තම්සල ඔය කරන දෙයක් කරලා ඕක උතනින් නවත්තනවා. තේරුණාද? ඒ මනුස්ස දුවට ගෙදර දොර වැඩ කටයුතු එමටයි. රන්මලේ කියන්නේ ගෙදර වැඩවලට හිර කරගන්න ඕන කියන්නේ එක් නෙමෙයි. රන්මලි මිසිගේ අම්මා ගෙදරට ඔක්කොම කරනවනේ. මට රන්මලිව හම්බෙන්න තිබුණේ මිට ගොඩාක් ඉස්සර. මම මේ ඩ්‍රාමා එක කරනවා මිස්ටර් නාමසුන්දර. මම එහෙම කරන්නේ අලුත් චවයකට මුර පුරන්න. මට අවශ්‍ය වන්නේ මේ හැඟවිච්ච මැණික් ගල අප කරන්න. මට වැඳලා මූණක් තිබලා හෙට එන්නම් කියලා ගියේ. ඔය ආව හැටි තමයි. කාටවත් බැරි වෙයි අඩුව පුරව. මේ මහ පොළොට මං ආදරේ. අර වතුර පාර ගලාගෙන ඉන්න සත්තට මං ආසයි. මේ ගහකොළවලට, මේ නිශ්ශබ්දකමට අපි ජීවත් වෙනවා කියලා දැනෙන්නේ එතකොට. ඔය අවුම අහගෙන ඉන්නකොට රන්මලි ජීවත් වෙනවා කියලා මට දැනෙනවා. මට මලගේ දර දෝස්ති ඔත් එක්ක කතා කරන්න බැරි වුණා. ඒකයි මං අදාවේ. එදා මම එකපාර නැගිටලා ගියාට මට සමා වෙන්න ආරද? ඒක මට සමා වෙන්න. අද මං ඒ ගැන ගොඩාක් දුක් වෙනවා. මට හරි දුකයි. නාරද මැරිලා මේ ශරීරයේ මොහොතින් මොහොත දුගඳ දෙන්න පටන් ගනීවි. සුවඳ දෙන්නේ මතකයේ විතරයි.
වනාරන්නේ ගල් තලාවේ මුණින් තලා වෙලා ඉන්නවත්, බණ භාවනා කරන හැටි, හිත සුවපත් කරගන්න හැටි කියලා දෙන්නවත් නරදට ආයමත් දෙන්න බෑ. නරදට ආයමත් දෙන්න බෑ. ඔයා ඕ පංකාපිය මතු උපදින හැම භවයකදීම නාරද මගේම වෙන්න ඕනි. නාරද මගේ ඔයා රන්මලි නාරද මට වාගෙන කියලා තියෙනවා. නාරද මැරුන් නෑ රන්මලි. මං නාරදට කිව්වා මාවයි දරුවන්වයි අතහැරලා යන්න එපා කියලා. ශරීරය කියන්නේ මතකයක් විතරයි රන්මලි. නාරද කියන්නේ උත්තම පුරුෂයා මට පිහිටට, ආරක්ෂාවට, ආදරයට මගේ ලඟින්ම ඉන්නවා. නාරද මැරුන් නෑ රන්මලි. නාරද මැරුන් නෑ. ඔව් මාව බලා ගන්න නාරද. හැමදාමත් වගේ ආදරෙන් මාව බලා ගන්න. නාරදගේ හිතේ ඔයා ගැන ලොකු ගෞරවයක් තිබුණා. නිදාගන්න නැද්ද? මොකද මනමාලයා මරණට දුකද? මෙතන මම ජීවත් වෙන්න බලි කනවා. තඹ සතේකට ඒකන මායින් කරන්නේ. මෙතන හැරගෙනත් ඉන්නවා. නිකම් පිස්සෙක් වගේ කියවන්න පවාතිය. ඉස්සෙක් නෙමෙයි තමුසි හිතන් හිටියේ මං අමුමමු මෝඩෙක් කියලා. ඔය බෞපූත කතාව දැන් නවත්තනවද? මට නිදි මතයි. බෞපූත ස්ක්‍රිප්ට් එකක් ලිව්වා කියලා අවුරුදු ගාණක් අන්තිමට ලියපු මලේලව ස්ක්‍රිප්ට් එකකුත් නැහැ. මෙතන කල්පනා කරද්දි අඩු ගානේ දරුවෙක් ඉන්න අම්ම කෙනෙක් කියලා. දෙයියනේ මිනිස්සු දැන් මැරිලා. දැන්වත් ඔබ නවත්තනවා. නවත්තන්න නවත්තන්න. කල කෑ ගන්න එපා. මගේ අම්මයි දරුවයි නිදි. කන්නකල මේසුවට පාඩුවේ නිදි ගන්නනවා. අම්මා අම්මත් මෙයාට වග කියන්න ඕන. අම්මත් වග කියන්න ඕන මෙවට. මොකද ළමයි නේ මේ රැදිසි කෑ ගහන්නේ? කෑ ගහන්නේ? කෑ ගහන්නේ දුව අයාලා යනක නතර කරගන්න. මොකද්ද බං උඹලට මේ වෙලා තියෙන්නේ? දැන් අර දරුවත් ඇහැරෙනවා. අනේ මේ ලයිට් ඔෆ් කරලා නිදි ගන්නම් මේ ගිහින්. මේ මිනිහට පිස්සු. රෑත් දවාලක් නෑ. කොයි වෙලාවෙ බැලුවත් පොර කුකුල්ල වගේ රණ්ඩු කරගන්නවා. මට පුළුවන් නම් මම මේ සීරම දමල ගහලා යනවා. අම්මට දුවට සන්තෝෂෙන් ඉන්න කියලා. මට මගේ දරුවා ඉන්නවා. දැන් ඉතින් නාරද ගැන දුක් වෙන එකේ තේරුමක් නෑනේ රන්මලි. ඒක ඇත්ත. මොකද ඔයාගේ ස්ක්‍රිප්ට් එක කරන්න පුළුවන් තව කී දෙනෙක් ඉන්නවද ලංකාවේ? ඔය දෙන හිතන්නේ මම්මගේ ස්ක්‍රිප්ට් එක ගැන දුක් වෙනවා කියලාද? නෑ.
මගේ මනුසකම එච්චරම් පසු බැහල නැහැ. Sorry, sorry, රන්මලි. I'm so sorry. මට දැන් හිතෙනවා මං තව ටිකක් ඉවසනම් නාරද තම ජීවිතුන් අතර ඉන්නවා කියලා. මරණය කියන්නේ අපි කාටවත් පාලනය කරන්න පුළුවන් දෙයක් නෙවෙයි රන්මලි. ඔයා එදා එතන ඒ වෙලාවේ මුළු දවසම හිටියා. නාරද මැරෙන්නේ එදා ඒ වෙලාවටම තමයි. ඒ වුණාට මං එදා එකපාරටම නැගිටලා වහම නාරදගේ හිතට මොකක්ද ලොකු දුකක් දැනෙන්නේ නැති. හිත රිදුනට මැරෙන්න තරම් දුර්වල මිනිහෙක්ද නාරද? අනේ රම්මලි, හිත රිදුනට මිනිස්සු මැරෙන්නේ නැහැ. ඔවුරන්මලි, ඔය තමයි නාරද ගෙනාපු පූර්ණ ආයුෂ. නෝ එක්ස්ටෙන්ෂන්. අනිත් එක ආයුෂ කියන එක චක්‍රලේඛනයක් අනුව දීර්ඝ කරන්න බෑනේ. ඔට ඒකත් විහිළුවක් වුණා චන්ද්‍ර. ඇලීම් බැඳීම් තිබුණාම තමයි ඔක්කොම ප්‍රශ්න. කරුමේ තමයි අප්පෝ. මම මේ ගෙදරට කඹුරලා කඹුරලා අන්තිමේ කතන්දරත් අහන්න වෙනවා. කතන්දර නාහතිය අයියේ. කතපුයි කතාවේ තේරුම? තේරුම? මේ ගෙදරට එන හැම මිනිහකෙම කරේ එල්ලෙන්න හදනවා. දැන් අර උපාසිකෙක් වගේ ඉන්න අප්පෝගේ කරේ තෙල්ලිලානේ උඹ ඉන්නේ. උඹට ලැජ්ජ නැද්ද? අනේ හොදක් වෙන්නපා. තීනේ හොදක් නම් වෙන්නපා. මං අම්මට තාත්තට සලකනවා වගේ විතර සලකගෙන ඉන්නේ. එක්ක මේ ගෙදරින් උඹ යන්න ඕනි, එහෙම නැත්නම් මම යන්න ඕනි. ආ හා හා, මොනවද මෙතන මේ වෙන්නේ මේ? අනේ දෙයියන්ගේ නාමෙන් මේ ගෙදර තියෙන නිෂ්කලංක නැති කරන්න එපා පලංගු. ඒක තමයි මාත් මේ කියන්නේ. දැන් එතකොට මමයි වැරදිකාරය. නාතලි අපෝ මේ ගෙදරට එන සතාසීපාව හිටන් කියන මන් නරක ගෑණියෙක් කියලා. දැන් අප්පොත් කියන්නේ නිෂ්කලංක නැති කරන්නේ මං කියලාද? උඹට අප්පෝ කියන එක තමයි අමාරු. ඔය ඔය පේනව නේද අප්පෝ? ඇයි මාව තවත් තියාගෙන ඉන්නේ? තියානෝ ගත්තොත් උඹ මහපාරි. මම තව මොතක්ක මේ ගෙදර ඉන්නේ. ඔය තරම් කලබල වෙන දැන් මොකද්ද මෙතන උනේ? දැන් මුකුත් උනේ නැහැ. මං කලබල වුණේ නැති උනාට වෙච්ච දේවල් හැමදාමත් උනා. මේ ඔක්කොම ඔයාගේ මනෝ විකාර නතලි. පොඩක් තේරුම් ගන්න බලන්න. මට තේරුම් ගන්න ඕන කමක් නැහැ. මට ඕනි දරා ගන්න. හැබැයි තව දුරටත් නම් බෑ. ඉන්න පළිගු
නතලියප්පුන් හිතාමතා කියපු දේවල් නෙවෙයිනේ. නිකන් කලබල වෙන්නේ.